සුබ උදෑසනක් යාළුවනේ. ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මුතුස් කුකින් ඩයරි channel එකට. කැමතිද ළඟ ළඟම එන නත්තල් කැම මේසේ වෙනස්ම වර්ගයේ ඩිෂ් එකකින් සරසා ගන්න. ඒක ඇත්තටම බැදුමක්. ඒකට කියන්නේ රෝමන් ක්‍රමයට සාදා ගන්න ආටිචෝක් බැදුම කියලායි. ඒක සාදාගන්නේ මෙන්න මේ මලෙන්. ඒ මලට කියන්නේ ආටිචෝක් කියලා. ඒ මල ගැන වැඩි විස්තර දැනගන්න කැමති නම් Facebook එකේ තියෙන මගේ මුතුස් කුකින් ඩයරි කැම පිටුව එක එකතු වෙන්න. මේ ඉතාලියන් ඩිෂ් එක සාදාගන්න අපිට අවශ්‍ය වෙනවා මේ වගේ ආටිචෝක් මල් 4ක් හෝ කැමති ප්‍රමාණයක්. හීනියට ලියාගත් සුදුලුණු බික් 4ක්. හීනියට ලියාගත් කොත්තමල්ලි හෝ පාස්ලි කොළ අහුරක්. කෑලි මිරිස් කුඩු තේ හැන්දක්. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට, පොල් තෙල් හෝ ඔලිව් තෙල් මේස හැඳි 5ක් සහ වතුර කෝප්පයක්. මේ වතුර කෝප්පය අපි පාවිච්චි කරන්නේ අවශ්‍ය වුණොත් පමණයි. දැන් අපි බලමු මේ අමුද්‍රව්‍ය භාවිතා කරලා කොහොමද මේ රසම රස ඉතාලියන් ඩිෂ් එක සාදාගන්නේ කියලා. දැන් ඔයාලා වෙනත් පිගානක් අරගෙන ඒකට ලුණු කුඩු, පාස්ලි කොළ, සුදුලූණු සහ කෑලි මිරිස් එකතු කරලා මේ විදියට හැන්දකින් හොඳින් කලවම් කරන්න. ඊට පස්සේ සුද්ධ කරපු ආටිචෝක් මලක් ගන්න. මම ඒව දාලා තියෙන්නේ දෙහිවුෂ මිශ්‍ර වතුර එකකයි. මොකද ඒ මලේ කහට පිපෙනවා. එතකොට මේ මලේ තියෙන ලස්සන රෝස පාට නැති වෙලා මල කළු පාට වෙන්න බලනවා. දැන් ඒ මලේ මැද මෙන්න මේ විදිහට අතින් පෙති ඈඩ් කරන්න. ඊට පස්සේ ඒකට අපි සාදාගත් මිශ්‍රණයෙන් ටිකක් පුරවන්න. මල් 4ටම ඒ විදිහට පාස්ලි කොළ මිශ්‍රණයෙන් ටික ටික පුරවා ගන්න. පේනවද ඔයාලට? ඒක පුරව ගත්තාම මේ විදිහට තමයි පේන්නේ. මේ තියෙන්නේ ඒ විදිහට අපි පුරවගත්ත අපේ ආටිචෝක් මල් 4. දැන් බලමු මේක අපි පිසගන්නේ කොහොමද කියලා. දැන් මෙහෙම කටපළල් භාජනයක් ලිප මතින් තියලා ලිප පත්තු කරලා ඒකට ඔලිව් ඔයිල් මේස හැඳි 5 එකතු කරන්න. මෙතනදී ඕගලන්ට ඔලිව් ඔයිල් වෙනුවට පොල් තෙල් උනත් එකතු කරන්න පුළුවන්. හැබැයි ඔලිව් ඔයිල් එකතු කිරීම මගින් මේ බැදුමේ ඔරිජිනල් ඉතාලියන් රස ඕගලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ ඒකට අපි කලින් පාස්ලි කොළ, කෑලි මිරිස්, ලුණු කුඩු, සුදුලූණු මිශ්‍රණය පුරවා සකස් කරගත් ආටිචෝක් මලක්ගෙන මෙන්න මෙහෙම මුලින් නැතට තෙල් එකේ ඒව හිටවන්න. ඒ විදිහට සාදාගත් මල් 4ම හිටවලා පැදෙන්න හරින්න. සකස් කරගත් මල් 4ම මේ විදිහට භාජනයේ හිටවගත්තන් පස්සේ අපිට තව ෂූටි දෙයක් කරන්න තියෙනවා. ඒ මොකද දන්නවද? අපි ආටිචෝක් මලේ ඇතුළට විතරයි ලුණු කුඩු මිශ්‍ර පාස්ලි මිශ්‍රණය එකතු කළේ. ඒ හින්දා ලුණු කුඩු ටිකක් ඇඟිලි තුඩින්ගෙන මේ විදිහට මේ මල් මතින් ඉස ගන්න. නැතිනම් මේ මල්වල පිටපැත්තට ලුණු කුඩු එකතු වීමක් සිදු වී නැති නිසා මේ බැදුමේ ලුණු රසය අඩු වෙන්න පුළුවන්. මුලින් අතර හරවලා තිබුණු ආටිචෝක් මල් මම දැන් උඩු අතට හැරෙව්වා. මේ වෙලාවේදී මේ ව්‍යංජනයේ පිසෙන්න තෙල් මදි කියලා හිතෙනවා නම් තවත් තෙල් එකතු නොකර කලින් සකසාගත් වතුර කෝප්පෙන් ස්වල්පයක් එකතු කරන්න. මගේ බෙදුමට තෙල් ඇති. ඒ නිසා මම එය පියනකින් වසා හොඳින් යටපැත්ත බදින්න හරිනවා. මම ආයිමත් ආටිචෝක් බැදුම මුලින් අතට හැරෙව්වා. මොකද තව චුට්ටක් මේ පැත්ත බැදුනොත් හොඳයි කියලා මට හිතුණා. දැන් ඔයගොල්ලන්ට පේනව නේද මේකේ යටපැත්ත හොඳින් රෝස් වෙලා තියෙනවා. අපි දැන් මේක ආයිත් පියනින් වහලා බැදෙන්න හරිමු. තව ස්වල්ප වෙලාවකින් බලමු අපි මේකේ අවසාන ප්‍රතිඵලය කොහොමද කියලා.
subscribe button එක click කරලා අපත් සමග එකතු වෙනවා නම් ඒක තමයි අපේ සතුට. තවත් මෙවැනිම ඔයාලගේ ජීවිතයට සතුටක් දැනුමක් සහ විනෝදයක් ලැබිය හැකි වීඩියෝ එකකින් අපි යලිත් හමු වෙමු. ඔබට සුබ දවසක්.